විවිධ වර්ගයේ ජෙම් ස්ටෝන් ස්කේල්ස් තියෙනවා. මට හිතුණා ඒව ගැන වීඩියෝ එකක් කරන්න ඕන කියලා. මේක සාමාන්‍යයෙන් එන්ට්‍රි ලෙවල් එකක්. මේක මට වුණේ ඩොලර් 7යි ගාණක්, සාමාන්‍යයෙන් ලංකාවේ සල්ලි වලින් 1400 ගාණක් වගේ. මේකේ එන්නේ ට්‍රිපල් ඒ බැටරිස්. මීට වඩා පොඩි සයිස් එකක් තියෙනවා, තව පොඩි පොකට් සයිස් එකක්. ඒකේ එන්නේ අර කොයින් ෂේප් බැටරිස්. සෝ මේක අර ට්‍රිපල් ඒ බැටරිස් එන එක. සහ මේකේ ප්‍රෙසිෂන් එක තමයි 0.01. මැක්සිමම් weight එක අපිට බලා ගන්න පුළුවන් 500 grams. මේකේ තියෙනවා මේ කැලිබ්‍රේෂන් එකක්. මං හිතන්නේ ග්‍රෑම් එකක් වගේ ඇති, කියන්නේ කැරට් 5ක් වගේ ඇති මේක. යූසර් මැනුවල් එක තියෙනවා. බැටරි මෙතන මේක අරින්න පුළුවන්. මේක මම මේ කැමරා එකෙන් මං ස්ක්‍රීන් එක දිහා බලන් ඉන්න නිසා මට හරියට පේන්නේ නෑ මේකේ. අපි ගල් ටිකක් ටෙස්ට් කරලා බලමු කොහොමද කියලා. ඊට කලින් මේක දාලා බලමු කැරට් ග්‍රෑම් එකට හරියටම කැරට් 5ක් වෙන්නවද කියලා. ඒකට නම් 5ක් වැඩ. මේ ස්කේල් එක ඉන්ක්‍රිමන්ට් වෙන්නේ 0.05 වලින්. ඒක තමයි මම එක ප්‍රශ්නයක් විදියට දැක්කේ. ඒ කියන්නේ අපි හිතමු අපි සාමාන්‍යයෙන් මේකෙන් පොඩි කැරට් එකක ගලක් ටෙස්ට් කරනවා කියලා. එතකොට ඒකෙන් සාමාන්‍යයෙන් කැරට් එකයි කියලා පෙන්වන්න පුළුවන්. හැබැයි මීට වඩා ප්‍රෙසිෂන් එක වැඩි ස්කේල් එකට දැම්මම මේක 0.9, 0.96 කියලා පෙන්වන්න පුළුවන්. ඒක නිසා මං හිතන්නේ මේක අර කැරට් එකේ දෙකේ ගල් වල වෙයිට් එක චෙක් කරද්දි පොඩ්ඩක් එච්චර ගැලපෙන ස්කේල් එකක් නෙවෙයි. හැබැයි මේක හොඳයි සාමාන්‍යයෙන් දලං වගේ ගන්නව නම් වෙන රෆ් ගල් ගනිද්දි. දැන් මේක 1.2 පෙන්නනවා. මේක සර්ටිෆිකේට් එකේ තියෙන්නේ 1.07 කියලා. පොඩි පොඩි අවුල් තියෙනවා එහෙම අර මං හිතන්නේ මේක ගොඩක්ම හොඳයි ග්‍රෑම් වලින් අපි බලද්දි. හැබැයි අර කැරට් වලට එද්දි මේක එච්චරම සෙන්සිටිව් නෑ මේ ස්කේල් එක. ඊළඟ වීඩියෝ එකේ තව ටිකක් ඔප්ෂන් වැඩි ඒ ස්කේල් එක අන්බොක්ස් කරන්න. එහෙනම් මෙතන වීඩියෝ එක නැවැත්තුවා..